SL Cricket Max ක්‍රිකට් පිස්සන්ගේ channel එකට ඔයාව ආදරෙන් පිළිගන්නවා. ඔයා තවමත් channel එක subscribe කරලා නැත්නම් දැන්ම channel එක subscribe කරන්න. ශ්‍රී ලංකාවට 2024 වසරේ ක්‍රීඩා කිරීමට නියමිතව ඇති කලින් සැලසුම් කළ තරඟාවලි සියල්ල ICC එකෙන් මේ වෙද්දි නිල වශයෙන් නිකුත් කරලා තියෙනවා. ශ්‍රී ලංකා කණ්ඩායමට ශ්‍රී ලංකාව තුල තරඟාවලි වගේම ශ්‍රී ලංකාවෙන් පිටත තරඟාවලිත් කීපයක්ම schedule වෙලා තියෙනවා. Zimbabwe, Afghanistan, India, New Zealand, West Indies යන කණ්ඩායම් ශ්‍රී ලංකාවේ තරඟ සංචාරයන් සඳහා ශ්‍රී ලංකාවට පැමිණීමට නියමිතයි. ඒ වගේම බංගලාදේශ, ඉංග්ලන්ඩ්, සවුත් ආෆ්‍රිකා, නිව් සීලන්ඩ් කියන රටවල් වලට ශ්‍රී ලංකාව තරඟ සංචාරයන් සඳහා පිටත් වීමට නියමිතයි. ඒ වගේම 2024 ක්‍රිකට් සැනකෙළිය T20 ලෝක කුසලානය සඳහා ශ්‍රී ලංකා කණ්ඩායම පිටත් වී යාමට නියමිතයි. මේ සියලු තරඟාවලි වලට අමතරව තවත් තරඟාවලි අවුරුද්ද මැදදී එකතු වෙන්න පුළුවන්. ඒ වගේම මේ කලින් සැලසුම් කරලා තියෙන සමහර තරඟාවලි අවලංගු වෙන්නත් පුළුවන්. ලබන අවුරුද්දේ ශ්‍රී ලංකාවට තියෙන වැදගත්ම තරඟාවලිය තමයි 20/20 ලෝක කුසලාන තරඟාවලිය. මේ තරඟාවලිය හැරුණම ඊළඟට ශ්‍රී ලංකාවට තියෙන වැදගත්ම තරඟාවලිය තමයි ඉන්දියාවත් එක්ක ශ්‍රී ලංකාවට තියෙන ක්‍රිකට් තරඟාවලිය. මොකද මේක තමයි ශ්‍රී ලංකාවට තමන්ගේ නැති වෙච්ච ගෞරවය නැවත ලබා ගන්න තියෙන එකම තරඟාවලිය. එහෙනම් යාළුවනේ ක්‍රිකට් තරඟාවලි වලින් පිරුණු 2024 අවුරුද්ද ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමට සුබම සුබ අවුරුද්දක් වෙන්න කියලා SL Cricket Max අපි ප්‍රාර්ථනා කරනවා. මේ හැම ක්‍රිකට් තරඟයක් ගැනම උණුසුම් තොරතුරු ඔයාටත් ඉක්මනින්ම දැනගන්න නම් SL Cricket Max channel එක subscribe කරලා bell button එකත් ඔබලා තියාගන්න. සුබ දවසක් මගේ යාළුවනේ.